අයිබන් සුබ දවසක් හරි දේටිවි ආයතනයේ හොඳම රටක් වැඩසටහනේ අලුත්ම වැඩසටහන තමයි අද අපි මේ කරන්නේ බලන්න ඇති ඔයාලා මොකද්ද මේ අලුත් වැඩේ එන්නේ කියලානේ අපි හැමදාම එක තැනකට කොටු වෙලා තිබුණා ඒක වෙනස් වුණා ඉතින් අපි හැමදාම හරි දේටිවි ආයතනයේ අලුත් දේවල් අලුත් විදියට අරගෙන යන ආයතනයක් ඉතින් විද්‍යුත් මාධ්‍යකරණයේ අලුත් දේවල් නැවුම් දේවල් අපි ඔයාලා දෝතර අරගෙන ආවා ඉතින් ඒකේ අලුත් මංගය තමයි අද අපි මේ ඇවිලින් मैं अभी इन्हें दकुन पला गरु आंडुकार वर आचार्य विली गमगे मेतुमान के संकल्प अक्सा मगे पे निमा क्या दे दिब्रव हम भद्र दिशिक के दिब्रव जाति के पास ले मैं अद दिन पैवते न जंगम से मैं कह भाई जंगम से जानने में मैं कह भाई हरिम विद्य के ना मैं कह जनता दिन हम नेता महाजन दिन मैं कहते वेन्ने हम भद्र दिशिक के जनता वगे मेथेक नो विसिंधु जाना गैटल वर्ल्ड विसिंधुम से मसंदा दकुन पला सभा वे सीलुमा आये थे ना रेखे अमात्यांश सीलू दिना मेथ के वाला मेथेक् जनता गैटल वाले विसुंधु लादी मत मे इस्ता है बट पेन पशु भी मीन विशाल जनसंख्या वक मे आरंभक महोत्सव विटा सेवा अवस्था वाला भाग नियम सद प्रधान गेट टू असलीन अतुड़ा महोत इधन मेके मिनीसुट अपे जनता वट अवश्यता वेटी तमन गे अवश्यता अमु मेथेक् नोसीन अभियम तमंट इदम प्रश्न पुलवा एम नेता वैद्य वार्ता वक्ल भाग्या नीति उपदेश भाग्यानी एम नेता तमाम विधुली अरबूद तीन ना नोयकू आयत ना वाले तीन बिशंध का नदी पीछे गैटलू मैं तीन सीधी सिद्धवेनो इतनी ओबर आराधना करा सिद्धवा ओबर मे प्रदेश इनके अभी मिथरा वेना अलुक देवल मनोदी के लिए बालमु एतु लड़की अभी तक इन दकन पला गार आंडगार तुम के लेखा तुम अभी ये तुम्हें हम बल मुखाद मे जंगम सेवकि मुखाद मे हम दृष्टि की तौर हेतु मुखाद गिर दिब्रेव जाति पास अदत् हिटत् दवस् दिख दकन पला स्वभाव मगिन पला स्वभाव सपेन सेवावन सह रेखी अमात्यांश गणना वक मगिन पला स्वभाव सप पला स्वभाव जनता वट सपेन सेवावन आवरणे करमीन तमय मे व्यर्थान क्रियात्मक वाणी विशेषेम कौरुद्धन वकन पला स्वभाव गाल मतर हमकिन दिस्ट्रिक तुनेम जनता वसंधा संस्थापने करला तिबुना उनात गाल दिस्ट्रिके तमय दकन पला स्वभाव राज्यायतन विशाल प्रमाण केन्द्रगत वेलासा विशेषेन्म हमंतट किलवरे मेतिस महाराम लुनुगंभेर सूर्यव सह हमंतट कियन प्रादेश लेखम पुट्टाश हतर आवरण विद्यट मे विद्यट विशेषेम जंगम सेवा संविधाने कले मे विद्यट डिस्ट्रिक किलवरे पलाते किलवरे जनतावट अवश्यकरण सेवावन ए आयव दकुन पला स्वभावट गालितिन कार्यालवट कैंदवाणी नेतु अपि ए आय लंगट अविल अपि दकुन पला स्वभाव आयतन ए आय लंगट अविल अपे सेवावन एआईए लंगट अवील लबादी मे अरमुनि तम मे विद्य मे वरस्थान संविधाने कले इत अम तरवा पला स्वभाव सपेन सेवा वंट अतिरेकव अपे जनतावट अवश्यकरण विशेष संवेदी विषयान रसकट अदालव रेखी अमात्यांश वल वरस्थान रसक संविधाने कलतिबनव ए रेखी अमात्यांश वलिनुत मे जनतावट लबादीयुत सेवावन एआईए लंगट अवील लबादेन पुलवांगन विद्यट चुट्टा केमुद बलन मुखद मेतिनि अदविन लबागन पुलवान सेवावन मनोदि गेला दकुनु पलात सभावे आंडुकारवर कार्यालय इलंगट पलात राज्य सेवा कमीशन सभावे अतुलुव पलात अमात्यांश पहेंग अध्यापन सौख्य क्रीडा दीवर कृषिकर्म की अमात्यांश पहेम यह अमात्यांश प्रधान विषयांट अतिरेक आवरण अनुकूलम विषय पतयान्वल लबादन लबन सेवावान सियाल मे अमस्तावधि मे जनतावट अपे मिहि मिम स्थाने पीठवाति बेन अपे अमात्यांश वल्ट आयात कार्यालय लबागेन मे हकियावति बेनम इट अमतरव पुद्गलयान लियापदिंच किरीमे डिपार्टमेंट आदि वशेन अपनयन कृषिकर्म डिपार्टमेंट आदि रेखी अमात्यांश वलिंदन सेवावनुत मे अवस्थावधि लबागान पुलवांग इट अमतरव विशेषेन सौख्य डिपार्टमेंट मगिन संविधानिकन सौख्य सायन सियलूम रोगाबाधे अंट अदालव सौख्य जंगम सेवावाक पवत्तेनम दंत सौख्य सायनकुत अतुलुव
ඊට අමතරව විශේෂයෙන්ම ඇසේ සුද ඉවත් කිරීමේ ශල්‍ය කර්ම අවශ්‍ය කරන ජනතාව විශේෂයෙන් වැඩිහිටි ජනතාව ඉලක්ක කරගෙන ඇසේ සුද තිබේද කියන එක හඳුනා ගැනීම සඳහා පැවැත්වෙන net පහන් වැඩසටහනත් මේ අවස්ථාවේදී මෙතන සංවිධානය වෙනවා ඊට අමතරව මේ අවස්ථාවේදී මෙතුඳුන් දෙන්නට බැරි වුණත් දකුණු පළාත් සභාව හරහා හෝ අපේ අනෙකුත් අමාත්‍යාංශ සම්බන්ධීකරණය කරගනිමින් හෝ ජනතාවට අවශ්‍ය කරන සේවාවන් සඳහා ඉල්ලීම් එකතු කරලා ඒ එම කටයුතු සම්බන්ධීකරණය කිරීමත් මේ අවස්ථාවේදී මේ ජංගම සේවය තුළදී සිදු වෙනවා. මෙහෙම ස්ථාන්ත වෙනවා කාර්ය බවලක මොහොතක අපිට ඒක දෙනු ආණ්ඩුකාර දෙකම් පිමින. औषधी शाक द्रव्य दाल
I'm going to go to the hospital.
රංගනයේ විධාන පත්‍රය ये जो है
දකුණු පළාත් ආණ්ඩුකාරවර ආචාර්ය විලීගමගේ මැතිතුමාගේ සංකල්පයක් පරිදි ක්‍රියාත්මක ජංගම සේවා වැඩසටහන සහ වෙළඳ ප්‍රදර්ශනය හා සමගින් අපි එකතු වන්නේ අපි ඇවිල්ලා ඉන්නේ ශ්‍රී ලංකා සුනිත්‍ය බලශක්ති අධිකාරියේ ප්‍රදර්ශන කුටියට මාත් එක්ක මේ අවස්ථාවේ රැඳී ඉන්නවා ශ්‍රී ලංකා සුනිත්‍ය බලශක්ති අධිකාරියේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් විමල් නදීර මහත්මා මම විමල් නදීර මහත්මාගෙන් දැනගන්නට කැමති වර්තමානයේ සූර්ය බලශක්තිය පිළිබඳව විශේෂයෙන්ම කතා කරනවා ලංකාවේ බලශ විදුලි බල උත්පාදනයේදී සූර්ය බලශක්තිය වැඩිපුරම යොදා ගන්නට ඕන කියලා මේ පිළිබඳව ශ්‍රී ලංකා සුනිත්‍ය බලශක්ති අධිකාරී කාර්යභාරය කොහොමද මේ සඳහා ජනතාවගේ දැනුවත්භාවයක් ඇති කරන්නේ කොහොමද කියන කාරණාව ඔව් ඇත්තටම සම්පත් මහත්මයා මම හිතන්නේ මේ දකුණු පළාත් සභාව මගින් මේ ක්‍රියාත්මක කරන ජංගම සේවය ඉතාමත්ම හොඳ වැඩසටහනක් ඒකට අපිට ආරාධනා කිරීම පිළිබඳව ශ්‍රී ලංකා සුනිත්‍ය බලශක්ති අධිකාරී වෙනුවෙන් මම බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබතුමා අහපු ප්‍රශ්නය පිළිබඳව කතා කරනවා නම් ඇත්තටම සූර්ය බලශක්තියෙන් ලංකාවේ විදුලි බල නිෂ්පාදනයකට අපිට දායකත්වය කරන්න ලැබීම පිළිබඳව ඉතාමත්ම සතුට වෙනවා විශේෂයෙන්ම අතිගරු ජනාධිපතිතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ තියෙනවා වැඩිපුර ප්‍රමාණයක් පුනර්ජන්නීය බලශක්තියෙන් විදුලිය ලබා ගැනීම සඳහා එතකොට ඒකට පිටුවහලක් විදිහට ඇත්තටම මේ සූර්ය බලශක්තියෙන් අපිට පුළුවන් නම් විදුලිය ලබා ගන්න ඒක ඉතාමත්ම වැදගත් දෙයක් කියලා තියෙනවා ඒකෙදී අපි බලාපොරොත්තු වෙනවා එකක් තමයි සූර්ය බලශක්තියෙන් අපි සූර්ය මේ වහලවල් මත ඇත්තටම සූර්ය විදුලි බලාගාරයක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් අනික තමයි පොළොව මත ඉදිකරන විදුලි බලාගාරය ඒකෙන් ඉතාමත්ම වැදගත් වෙනවා මේ වහලවල් මත අපි සූර්ය බලශක්තිය ක්‍රියාත්මක කිරීමේදී ඒකෙදී අපිට අවශ්‍ය ඉඩම් අවශ්‍ය වෙන්නේ නැහැ ඒක තමයි අනිත් එක තමයි අපිට ඒ තුලින් අපේ මහජනතාවටත් ඒ අයගේ විදුලි බිල අඩු කර ගැනීම සඳහාත් මේක පිටුවහලක් වෙනවා. එතකොට ඒ සම්බන්ධයෙන් ශ්‍රී ලංකා සුනිත්‍ය බලශක්ති අධිකාරිය විදියට අපි නියාමනය කිරීමක් කරනවා. ඒකට අවශ්‍ය ප්‍රමිතීන් හඳුන්වලා දීලා තියෙනවා. ඒ කියන්නේ සූර්ය පැනල වලට, ඒකට අදාළ ඉන්වර්ටර් වලට, ඒ වගේ මේ පද්ධතිය සවිකරණය කොහොමද කියන එක පිළිබඳව, ආරක්ෂිතව සවිකරන්නේ කොහොමද කියන එක පිළිබඳව. එතකොට මේ පිළිබඳව නියමිත ප්‍රමිතීන් අපි ශ්‍රී ලංකා සුනිත්‍ය බලශක්ති අධිකාරිය විසින් හඳුන්වලා දීලා තියෙනවා. එතකොට ඒ ප්‍රමිතීන් වලට යටත්ව තමයි ඒ අදාළ ආයතන විසින් මේවා ක්‍රියාත්මක කළ යුත්තේ. එතකොට ඒ පිළිබඳව අපි ආයතන දැනට 200ක් විතර පමණ ප්‍රමාණයක් පුද්ගලික ආයතන අපේ ආයතනයේ ලියාපදිංචි වෙලා තියෙනවා. එතකොට අපි ඒ ආයතනත් නියාමනය කිරීමක් කරනවා. මොකද හොඳ සේවාවක් අපේ පාරිභෝගිකයන්ට ලබා දිය යුතු නිසා. ඒත් එක්කම විමල් නදීර මහත්මා ඔබතුමාගෙන් දැනගන්නට කැමති මේ තාක්ෂණය කොහොමද ලංකාවේ තාක්ෂණය අපිට ප්‍රමාණවත් පරිදි තියෙනවද ඒ වගේම ප්‍රජාවට අවශ්‍ය කරන මේ සඳහා වන මූල්‍ය පහසුකම් ණය පහසුකම් වගේ දේවල් ලංකාවේ ක්‍රියාත්මක වෙනවද කියන කාරණාව පිළිබඳවත් මම දැනගන්නට කැමති. ඔව් මම හිතන්නේ ඉතාමත් වැදගත් ප්‍රශ්නයක් ඔබතුමා ඇහුවේ මේ සඳහා මුල්‍යමය පහසුකම් ලබා දීම සඳහා අපේ තියෙනවා ආසියානු සංවර්ධන බැංකුව හරහා අඩු පොලි අනුපාතය ඒ කියන්නේ 108ක පොලි අනුපාතයකට අපේ ඒ මුදල් අමාත්‍යාංශයේ ලියාපදිංචි තිබලා තියෙනවා ලංකාවේ තියෙන ප්‍රධානම බැංකු ආයතන. ඒතොර ඒ සියලුම බැංකු ආයතන මගින් 108ක පොලි අනුපාතයකට මේ සූර්ය බල කට්ටලිය ලබා ගැනීමේ හැකියාවක් පාරිභෝගික මහජනතාවට තියෙනවා. ඔව් ඒ තුලින් ඇත්තටම පුළුවන් වෙනවා අපිට ගෙවන විදුලි බිලෙන් ඇත්තටම මේ ණය ගෙවීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක තමයි මම හිතන්නේ අපි බලාපොරොත්තු වෙන දේ. ඊට අමතරව දැන් තව ආසියාන සංවර්ධන බැංකුව මේ ළඟදී අපිට පොරොන්දුවක් දීලා තියෙනවා තවදුරටත් ඒ ණය පහසුකම් ඉදිරියටත් කරගෙන යනවා කියලා තවදුරටත්.
ඇත්තටම විමල් නදීර මහත්මයා මම දැනගන්න කැමතියි දැන් සාමාන්‍යයෙන් ණය මුදලක් ගන්නකොට බැංකුවකින් ණය ගැනීමේදී සාමාන්‍ය අප තැන්පත් කිරීමක් අවශ්‍යනේ ඒ කියන්නේ අප කරුව හොයාගෙන යන්න වෙනවා බොහෝ දුරට මේ නිසා මේ රැකියාවක් කරන පිරිස තමයි මේකට යොමු වෙන්නේ සාමාන්‍ය කෙනෙකුටත් මේ ණය මුදල ලබා ගන්න පුළුවන්ද කියන කාරණාව මම දැනගන්න කැමතියි අපේ ප්‍රතිලාභින් වෙනුවෙන් ඔව් සාමාන්‍ය ඕනම කෙනෙකුට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා ඉතින් ඒක අදාළ තමන් ගනුදෙනු කරන බැංකුවට යනවා නම් විශේෂයෙන්ම තවත් හොඳයි එතකොට කිසිම අපහසුකකින් තොරව ඒක ලබා ගැනීම හැකියාවක් තියෙනවා මොකද ඒක මුදල් අමාත්‍යාංශය හරහා තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ ඉතින් ඒක නිසා කිසිම අපහසුකකින් තොරව ඒ ණය පාසකම ලබා ගැනීම හැකියාවක් තියෙනවා බොහොමත් ස්තුතියි විමල් නදීර මහත්මයා අපිත් එක්ක අද මේ වැඩසටහන සම්බන්ධීව සම්බන්ධින් අපි ඉන්නේ හම්බන්තොට දෙබරව ජාතික පාසලේ දකුණු පළාත් ගරු ආණ්ඩුකාරවර ආචාර්ය විලීගමගේ මැතිතුමාගේ සංකල්පයක් පරිදි තමයි මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ හම්බන්තොට දෙබරව ජාතික පාසලේ විශේෂයෙන්ම ජනතාවගේ නොවිසඳුණු ගැටලු සඳහා විසඳුම් ලබා දෙන්නටත් ඒ වගේම තාක්ෂණයේ දැනුවත්භාවය උපදේශනයේ මේ සියල්ල අද දවසේ මේ පරිශ්‍රයට එකතු කරලා තිනවා ඒ නිසා වෙන්න අපි ආරාධනා කරන ඔබට අද දවසෙත් හෙට දවසෙත් අපිත් එක්ක රැඳෙන්නට කියලා මේ සියල්ල වෙනුවෙන් තොරතුරු ලබා දෙන්න අපි සූදානමින් ඉන්නවා බොහොම ස්තුතියි අපි රැඳී ඉන්නේ හම්බන්තොට දෙබරව ජාතික පාසලේ දකුණු පළාත් දීවර අමාත්‍යාංශයේ මගින් පවත්වනු ලබන විසිතුරු මත්ස්‍ය ප්‍රදර්ශන කුටිය තුළ මේ සඳහා තාක්ෂණික උපදේශකත්වය අපිට ලබා දෙන්නේ ශ්‍රී ලංකා ජල ජීව වග සංවර්ධන අධිකාරිය ශ්‍රී ලංකා ජල ජීව වග සංවර්ධන අධිකාරිය හම්බන්තොට දිස්ත්‍රික් ව්‍යාප්ති නිලධාරී ගයන් මහත්මයා මාත් එක්ක ඉන්නවා මේ අවස්ථාවේ විසිතුරු මත්ස්‍ය කර්මාන්තය කියලා කියන්නේ වර්තමානයේ ලංකාවේ ඒකාකාරයකින් විදේශ විනිමය උපයන කර්මාන්තයක් කාලයක් මේ කටයුත්ත තිබුණේ සාමාන්‍ය විනෝදාංශයක් විදිහට කරන එකක් ගයන් මහත්මයා මම ඔබතුමාගෙන් දැනගන්නට කැමතියි කොහොමද මේ විස්තර වස්ස කර්මාන්තයේ වර්තමාන තත්ත්වය පිළිබඳව ඔව් ඇතරම දිස්ත්‍රික්කයක් විදිහට ගත්තාම අපි තාම ඉන්නේ බිම් මට්ටමේ එක කියන්න ඕනේ මේ මොකද අපි එක මාළු විශේෂ කීපයකට තමයි හුරු වෙලා ඉන්නේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ විදිහට හැබැයි කලාපයක් අපේ පළාත ගත්තාම පළාත ඊට සම්පූර්ණ වෙනස් විශාල මාළු ප්‍රභේදකවල ගණනාවකට යනවා අපේ තාක්ෂණයේ ඉතාම වැඩි දියුණු වෙලා තියෙනවා දැන් ලොකු ප්‍රවණතාවයක් තියෙනවා හම්බන්තොට දිස්ත්‍රික්කයේ වලස් මුල්ල ඕකෙවල ඒ වගේම කටුවන වීරකැටිය ඔය කියන ප්‍රදේශවල ලොකු ප්‍රවණතාවයක් තියෙනවා මේ විසුණු මාළු හදන්න ඉතින් අපි ඒ විතරක් නෙමෙයි ලුණුගම් වෙහෙර වගේ ප්‍රදේශවල අද දිනේත් අපට ලැබුණ කීප දිනෙකම සම්බන්ධ වුණ අපිත් එක්ක ඉතින් ඔය කියන තත්ත්වෙට දිස්ත්‍රික්කයේ තුල සහ අපේ පළාත තුල ලොකු ප්‍රවණතාවයක් තියෙනවා මේ විසුරු මස්ස කර්මාන්තය තුල ඉතින් අපි ඒකට අවශ්‍ය උපදෙස් ඒ වගේම තාක්ෂණික දැනුම සියල්ල ලබා දෙන සූදානම් වෙනවා ශ්‍රී ලංකා ජාතික ජල විවාග සංවර්ධන අධිකාරිය හැටියට ඉතින් ඉදිරියේදී ලංකාව තුල මේ පළාතේ විසුරු මස්ස අභිජනන කරුවන් වැඩි දියුණු කරන්නත් ඒ වගේම විශේෂ පුහුණු වැඩසටහන් ක්‍රියාත්මක කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා ඕකයි දැන් තියෙන තත්ත්වය බොහොමත්ම ස්තුතියි ගයන් මහත්මයා අපි මේ බලාපොරොත්තුෙන් ඉන්නවා ලංකාවේ විදේශ විනිමය ගෙනෙන තවත් එක් ව්‍යාපෘතියක් විදිහට විසුරු මස්ස කර්මාන්තයේ දකුණු පළාත් තුළ ව්‍යාප්ත කරන්න පුළුවන් කියලා ඒක අපේ අපේක්ෂාවක් මම හිතන්නේ අධිකාරී ජනාධිපතිතුමාගේ සෞභාග්‍යයේ දැක්ම ජාතික සංවර්ධන ප්‍රතිපත්තියේ මේ එක්තරා සංදිස්ථානයක් ලංකාවට විදේශ විනිමය ලබා දීමේදී ලෝකේ බොහෝ රටවල් මේ වන විට මේ කර්මාන්තයෙන් ඈත් වෙමින් ඉන්නකොට ලංකාවට යම් මට්ටමක හොඳ විභවතාවයක් පවතින අවස්ථාවක් විදිහට අපි සැලකන්නට කැමතියි. එහෙමනම් අපි අපේ මේ විස්තර මස්සේ කර්මාන්තේ මේ මසුන් නරඹන ගමන්ම අපි තවත් ස්ථානයක් නරඹන්න එකතු වෙමු මේ පරිශ්‍රය තුල. දකුණු පළාත් ගරු ආණ්ඩුකාරවර ආචාර්ය විලීගමගේ මැතිතුමන්ගේ සංකල්පයක් පරිදි ක්‍රියාත්මක ජංගම සේවා වැඩසටහන හා සමගින් තමයි අපි එකතු වෙලා ඉන්නේ. ජංගම සේවා වැඩසටහන පමණක් නොවේ අලවි පොලක් වෙළඳ ප්‍රදර්ශනයක් මේ පරිශ්‍රය තුල ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන්ම රට තුල ක්‍රියාත්මක බැංකු ඒ වගේම රාජ්‍ය ආයතන, පළාත් සභා ආයතන, පෞද්ගලික ආයතන මේ සියලුම ආයතන අද දවසේ මේ ප්‍රදේශයට එකතු වෙලා ඉන්නවා. සිය ගණනක් දහස් ගණනක් මිනිස්සු මේ පරිශ්‍රය තුල ඇවිදිනවා. විශේෂයෙන්ම ඔබට පේනවා විවිධාකාරයේ ප්‍රදර්ශන කුටි ඒ වගේම අලවිසල් රාශියක් දැක බලා ගන්නට හැකියාව තියෙනවා. මේ හම්බන්තොට දෙබරව ජාතික පාසලේ ක්‍රීඩා පිටිය අවට පරිශ්‍රය පුරාම පිරීලා තියෙන්නේ මෙම ප්‍රදර්ශන කුටි සහ අලවි කුටි වලින්. ඔබට අවශ්‍ය කරන සියලුම දේවල් එකම පරිශ්‍රයක් තුලදී මිලදී ගන්නටත් ඒ වගේම ජනතාවට අවශ්‍ය ජනතාවගේ නොවිසඳුණු ගැටලු වෙනුවෙන් විසඳුම් ලබා දෙනටත් අපි නිරන්තරයෙන්ම සූදානමින් ඉන්නවා මෙම පරිශ්‍රය තුල. ඒ නිසාවෙන් අපි ඔබටත් ආරාධනා කරනවා මේ පරිශ්‍රය තුල ඒ සේවාවන් ලබා ගන්නට පැමිණෙන්න කියලා. විශේෂයෙන්ම රාජ්‍ය පෞද්ගලික ආයතන රාශියක් අපිත් එක්ක අද දවසේ එකතු වෙනවා මේ සේවාවන් ලබා ගන්නට.
මම අවස්ථාවේ රැඳිලා ඉන්නේ හම්බන්තොට දෙබරවැව ජාතික පාසලේ ප්‍රධාන ශ්‍රවණාගාරයේ ආසන්නයේ මේ ශ්‍රවණාගාරය තුළ මේ වෙනකොට ක්‍රියාත්මක වෙනවා ජීවිත ආරක්ෂක පුහුණු වැඩසටහනක් විශේෂයෙන්ම හම්බන්තොට දිස්ත්‍රික්කයේ ජලාශවල දීවර කර්මාන්තයේ දෙන දීවරයින්ගේ ජීවිත ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් ඔවුන්ව දැනුවත් කරන්නයි මෙම පුහුණු වැඩසටහන පවත්වන්නේ දකුණු පළාත් ජීවර අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ සැලසුම් රසංග සූර්යාරච්චි මහත්මයා මාත් සමග ඉන්නවා මම කැමැති එතුමාගෙන් දැනගන්න මේ වැඩසටහන කුමක්ද මේ වැඩසටහනේ අරමුණු මොනවද කියලා ඔව් දකුණු පළාත් දීවර අමාත්‍යාංශයේ වශයෙන් අපි පළාතේ දීවරයන්ගේ සුබසිද්ධිය ආරක්ෂාව ඒ වගේම ඒගොල්ලොන්ගේ ජීවන මට්ටම ඉහළ නැංවීම සඳහා විශාල වැඩ කොටස් ප්‍රමාණයක් සිදු කරන ලබනවා මේ වැඩසටහන් අතරින් අපි දකුණු පළාත් ජංගම සේවයට සමගාමීව අදහස් කරගත්තා පළාතේ දීවරයන්ගේ ජීවිත ආරක්ෂාව පිළිබඳව කටයුතු කරන්න ඒ අනුව අපි තෝරාගත් දීවරයන් 50 දෙනෙක් වෙනුවෙන් ජීවිත ආරක්ෂක පුහුණු වැඩසටහනක් අද මෙම අවස්ථාවේදී පැවැත්වෙනවා ඒ වගේමයි මෙහිදී විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන අපිට මේ සඳහා වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුවේ සහාය ලැබෙනවා ඔවුන් උදේ න්‍යායාත්මක න්‍යායාත්මක කරුණු අවබෝධ කර ගැනීම අනතුරුව හවස අපි බලාපොරොත්තු වෙනවා ප්‍රායෝගිකව තිස්සවැවේ ප්‍රායෝගික අවස්ථාවක් කරලා මේක කොහොමද ගලපගන්නේ ජීවිතයට කියලා උදව් වෙන්න බොහොම ස්තුතියි සූරජ් මහත්මයා අපිට දැක්රුකුත වේදිත්තේට එවනම් අපි තවදුරටත් මේ පරිශ්‍රයත් එක්ක එකතු වෙනවා මේ පරිශ්‍රයේ මෙවැනි වැඩසටහන් රාශියක් අද දවසේත් හෙට දවසේත් දවස් දෙක පුරාවටම ක්‍රියාත්මක වෙනවා මේ වැඩසටහන් වල තියෙන ක්‍රියාකාරකම් මොනවද කියලා දැක බලා ගන්න අපි එකතු වන්න සූදානම් හරිදී ටීවී නාලිකාව විදියට 50 ජීවිත ආරක්ෂාව පිළිබඳව මෙතෙන්දී පුහුණුවක් වගේම වැව් ඉස්මත්තට ගිහිල්ලා වැවේදී පුහුණුවකුත් අපි ලබා දෙන්න උදාරම් කරලා තිබෙනවා ඒ වගේම ඔවුන්ට මේ තාක්ෂණික දෙන ගමන්ම ඔවුන්ට ජීවිත ආරක්ෂාව සම්බන්ධයෙන් අවශ්‍ය වෙන උපකරණ ලබා දීමක් සිදු වෙනවා ඉතින් දීවරයන් හැටියට අපි කටයුතු කරනකොට ඔවුන් ලොකු අවධානමකට මුහුණ දීලා තමයි ඔවුන්ගේ ජීවනෝපායන් සාර්ථක කරන්නේ ඉතින් ඒක විධිමත් ආකාරයට කළ යුතු වෙනවා විශේෂයෙන්ම තමන්ගේ ජීවිතය කියන්නේ වැදගත්ම දේ ජී සමන්ත මහතා කේති ගයන් මහතා කේ සුරේෂ් මහතා जे एम सुशांत महता මේ අවස්ථාවේදී සංකේතාත්මකව දීවර කාර්මිකයන් කිහිප දෙනෙක් සඳහා පමණයි ගරු ආණ්ඩුකාරතුමාගේ සුරති මේ ශ්‍රී ලංකාව කියන්නේ පුංචි දූපතක් වුණාට ලංකාවේ හතර වටින්ම මුහුදෙන් වට වෙච්ච තැනක් ඉතින් ඒ ලස්සන දූපතකේ අයිතිකාරව වෙච්ච ශ්‍රී ලාංකික විදිය අපිට අපේ කරදිය කර්මාන්තය මිරිදිය දීවර කර්මාන්තය සියල්ලම රටට ආවේනික මත්ස සපේම් එහෙම නැත්නම් රටේ අවශ්‍යතාවය පෝෂණීය වුණ අවශ්‍යතාවයන් සපුරන අංගයක් වෙලා තියෙනවා ඉතින් ඒ අංගයක් විදියට අපි පෝෂණය සපේන ඒ දීවර කර්මාන්තේ කරදිය මිරිදිය කියන දීවර කර්මාන්ත දෙකේම අපි දකුණු පළාත් සභාවේ දීවර අමාත්‍යාංශයේ විදියට දීවර විෂයයට සම්බන්ධ එකම ආයතනයක අපි නිවැරදි ඉතින්
ඒ අමාත්‍යංශය අද දකුණු පළාත් ගරු ආණ්ඩුකාරවර ආචාර්ය විලීගමගේ මැතිතුමන්ගේ සංකල්පයක් සහ මගපෙන්වීමක් යටතේ ක්‍රියාත්මක වන ජංගම සේවය අද දෙබරවැව ජාතික පාසලේදී සිද්ධ වෙනවා. ඉතින් ඒට සමගාමීව තමයි මේ දකුණු පළාත් දීවර අමාත්‍යංශයේ විදී අද මත්ස පැටවුන් මේ තිස්ස මහරෑම වැවට මුදා හැරීම සිද්ධ වෙනවා. ඒ තමයි ඒ මොහොතේ තමයි අපි මෙතන රැඳී සිටින්නේ. ඉතින් මසුන් 90000ක් අද සංකේතාත්මකව වැවට මුදා හැරීමේ තමයි මෙතන සිද්ධ වෙන්නේ. අපි ගිහිල්ලා බලමු මෙතන මොකද්ද හරියටම වෙන්නේ කියලා. මේ තමයි මේ සුන්දර මොහොත. දකුණු පළාත් දීවර අමාත්‍යංශයේ කරු ලේකම්තුමන්, විදුර කාර්ය වැසම්මැතිතුමන්, නියෝජ්‍ය ලේකම්තුමන් සියලු දෙනා එකතු වෙලා ඒ මත්ස පැටවුන් නිදහස් කිරීම සඳහා මේ දියඹට ඈත දියඹට ඇදෙන මොහොත ඔබට පේනවා ඇති. ඒ සුන්දර මොහොත දීවර කර්මාන්තය කියන්නේ මිනිස්සු බොහෝ දෙනෙක්ගේ ජීවිතත් එක්ක ජීවත් වෙන තැනක්. ඉතින් මිනිස්සුගේ එදිනදා වේල ජීවත් වෙන්න ඔවුන්ගේ පෞල් ජීවිතය නඩත්තු කරගන්න ඉදා ශරීර කර ගැනීම සඳහා දීවර අමාත්‍යංශ විදියට මේ කෙරෙනව කාර් මහඟු කාර්යභාරය තමයි අපි ඔබට මේ දකින්නේ. ඔබට පේනින්න තියෙන්නේ මේ දකුණු පළාත් දීවර අමාත්‍යංශයේ මගින් හම්බන්තොට දිස්ත්‍රික්කයේ තිස්ස මහරාමේ ඒ වැව් ආශ්‍රිත ඒ පවුල් වල ජීවත් වීම සඳහා අපි අමාත්‍යංශයේ විදියට ලබා දීපු බෝට්ටුවක් මගින්ම තමයි මේ මත්ස පැටවුන් අද 90000ක් තිලා අපි තිස්ස වැව් වෙත මුදා හැරීම සිද්ධ වෙන්නේ. ඉතින් ඔබට පේනවා ඇති නියෝජ්‍ය ලේකම් බී ආර් සූර්යාවිශ් මැතිතුමන් සහ ලේකම් තුමන් දීවර අමාත්‍යංශයේ විදුර කාර්ය වසම් මැතිතුමන් ඒ දියඹට ඒ මත්ස පැටවුන් ටික නිදහස් කිරීම සිද්ධ වෙනවා. මත්ස ඇඟිල්ලන් ඇසිත්තන් දක්වා වර්ධනය කරලා මේ වැව් වෙත මුදා හරිනවා. ඉතින් ඒක තමයි දීවර අමාත්‍යංශයේ විදියට ඔවුන්ගේ ප්‍රධාන පරමාර්ථය වෙලා තින්නේ රටක් විදියට රටේ ආර්ථිකයට දීවර විශ්ය තුලින් ලැබෙනා වූ ඒ ආර්ථික ශක්තිය නගා සිටුවීම සඳහා මේ මොහොත වෙන විට දීවර අමාත්‍යංශයෙන් විශාල කාර්යභාරයක් සිදු කරනවා. ඒ වගේම දැල්ලාන් පන්න වැව් වලට නිදහස් කිරීම ලබා දීම, දීවර සමිති ලබා දීම, ඒ වගේමයි දීවර අමාත්‍යංශය මගින් ඔවුන්ට අවශ්‍ය කරන ඒ මත්ස පැටවුන් ඔවුන් අභිජනන ස්ථාන වෙත රැගෙන යාම දැනුවත් කිරීම වැඩමුළු මේ සියල්ල දීවර අමාත්‍යංශය මගින් සිද්ධ වීම සිද්ධ කරනවා. ඉතින් දීවර අමාත්‍යංශයේ සාඩම්බර අයිතිකාරයා එතුමන් තමයි ඔවුන්ගේ මග පෙන්වීමට තමයි මේ ජංගම සේවයත් එක්ක අද මත්ස පැටවුන් තිස්ස වැවට මුදා හැරීම සිද්ධ කරේ. ඉතින් අපි කතා කරලා බලමු විදුර කාර්ය වසම් මැතිතුමන්ගෙන් මොකද්ද මේ අද සිද්ධ වෙන්නේ කියලා. මෙහෙම අපේ හම්බන්තොට ගාල්ල මාතර ඇතුළු මේ දකුණු පළාතේ සියලුම වැව්වලට මත්ස පැටවුන් මුදා හරිනවා. අද මේ සිදු කරේ මේ ජංගම සේවයට සමගාමීව තිස්ස වැවට මත්ස පැටවු 90000ක් පමණ අපි මුදා හැරියා. අපි මේ මත්ස පැටවු 90000න් අපි බලාපොරොත්තු වෙනවා අස්වැන්න හැටියට කිලෝ 40000ක පමණ අස්වැන්නක්. ඉතින් මේ හම්බන්තොට දිස්ත්‍රික්කේ අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම මේ තිස්ස ප්‍රදේශයේ ජීවත් වන දීවරයන්ට විතරක් නෙවෙයි සාමාන්‍ය සිවිල් පුරවැසියන්ට අපේ මේ දීවර කර්මාන්තය තුළින් ඔවුන්ගේ ජීවනෝපාය නගා සිටුවීම. ලේකම්තුමනි, අපි දැනගන්න කැමති මේ මත්සෙන් මත්ස පැටවුන් නිදහස් කිරීමට අමතරව දීවර අමාත්‍යංශය විදිහට තව මොනවද දීවර කර්මාන්තය වෙනුවෙන් නගා සිටුවීම සඳහා සිද්ධ වෙන්නේ? විශේෂයෙන්ම විසිතුරු මත්ස්‍ය නිෂ්පාදනය සඳහා විශේෂ වැඩපිළිවෙළක් තිබෙනවා. අපිට අවශ්‍ය වෙනවා ඇත්තටම විසිතුරු මත්ස්‍යයන් අපනයනය කරන අපනයනකරුවෝ. ඉතින් ඔවුන්ට අවශ්‍ය පහසුකම් ඒ වගේම උපදෙස් තාක්ෂණ ඒ වගේ දේවල් අපි අමාත්‍යංශය විසින් සිදු කරනවා. ඊට අමතරව අතුරු මත්ස්‍ය නිෂ්පාදන සඳහා අපි විශේෂ තාක්ෂණික උපදෙස් ඇතුළු දේවල් සපයනවා. උම්බල කඩ කරවල ඇතුළු මත්ස නිෂ්පාදන සඳහා ඉතින් එවැනි වැඩපිළිවෙල් අපි මේ අමාත්‍යංශ විසින් සිදු කරනු ලබනවා. බෙහෙම් නිශ්චිතයන්ත වෙනවා ඔබතුමන්ට කාර්ය බහුල මොහොතක අපිත් එක්ක එකතු වීම සම්බන්ධව. අපි ඉදිරියට ප්‍රාර්ථනා කරන සුබ ප්‍රාර්ථනා කරන දීවර අමාත්‍යංශ විදියට ඔබතුමන්ට ප්‍රජාව නැත්නම් පළාතේ දීවර කර්මාන්තය නගා සිටීම සඳහා ශක්තිය ධෛර්ය ලැබේවා කියලා. තිස්ස වැවත් එක්ක බැඳිච්ච තිස්ස වැවේ ජීවිතය කරගත්තු ඒ මිනිස්සු අපිත් එක්ක අද ඉඳලා තියෙනවා. ඉතින් ඒ වගේ එක් පුජ්‍යලෙක් අපිත් එක්ක එකතු වුණා දීවර කර්මාන්තයත් එක්ක ජීවත් වෙන. ඉතින් අපි
ඔහුත් එක්ක කතා කරලා බලමු මොකක්ද මේ දීවර අමාත්‍යංශය විදියට කරගෙන යන මේ ක්‍රියාවලිය තුලින් ඔවුන්ට ලැබෙන ප්‍රතිලාභ කියලා. අපිට කියන්නකෝ බලන්න ප්‍රධාන සාකාව අපේ මේ ලැබු දුව දෙවනි සාකාව කට්ට කඩුව ඒකෙන් ලැබෙන ප්‍රතිපාදන අනුව අපට දීවර අමාත්‍යංශයේ වශයෙන් අපට මිරිදී අමාත්‍යන් ලබා දෙනවා දීවර යාත්‍රා ලබා දෙනවා මේ දැල්ලාම් පන්න මදිවාඩු හරේ මේ වුණාම අපට ඒවා සපයලා දෙනවා ඉතින් අපට කර කියා ගන්න පුළුවන් දේවල් අපට මේ අමාත්‍යංශ වලින් සම්පූර්ණම සපයා දෙනවා අපිට කියන්නකෝ බලන්න මේ වැවත් එක්ක ගෙවන ජීවිතේ ඔබට මේ දීවර අමාත්‍යංශ විදිහට කරන ක්‍රියාවලියෙන් ඔබට යම් කිසි සේවාවක් සැලපෙනවද කියලා ඔව් මේ අපට මේ වැවත් එක්ක කරන දීවර සැකියාව අනුව එදෙයි දිනක දින ලැබෙන ආදායමෙන් තමයි අපි වැපෙන්නේ ජීවත් වෙන්නේ ඉතින් අමාත්‍යංශ වලින් දෙන උදව් උපකාර අපට හොඳටම ඇති මේවට හ ඒ තමයි දීවර කර්මාන්තයත් එක්ක ජීවත් වෙච්ච දීවර කර්මාන්තයත් එක්ක බැඳිච්ච ඔවුන්ගේ සැබෑ හඬ දීවර අමාත්‍යංශයේ මේ කාර්යභාරය කරගෙන යනකොට ඔවුන්ට ලොකු ශක්තියක් වෙද තවත් ආයතනයක් තියෙනවා ඒ තමයි ජාතික ජල ජීවි වගා සංවර්ධන ආයතනේ අපි නැග්ඩ කියලා ආයතනය කියනවා ඉතින් ඒ ආයතනේ ව්‍යාප්ත සංවර්ධන නිලධාරී අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ඉතින් අපි අහලා බලමු එතුමන්ගේ මොකද්ද මේ වෙන්නේ සිද්ධ වෙන්නේ කියලා ඇත්තටම අද දින දකුණු පළාත් සභාව ප්‍රතිපාදනය යටතේ තිස්සරව අප වැවට මස් ඇඟිල්ල 90000ක් වගේ ප්‍රමාණයක් තැන්පත් කිරීම කරනවා මුදලින් ගත්තොත් ලක්ෂ 2.25ක වගේ මුදල් ප්‍රමාණයක් අටවෙනවා මේ සම්බන්ධව ඒ වගේම දකුණු පළාත් සභාව හරහා අපට විශාල සම්මන්ත්‍රණයක් ගොඩනැගී දෙනවා ඔරු ලබා දීමේදී දැල් ලබා දීමේදී වගේම මස් ඇඟිල්ලන් ලබා දීමේදී විශාල වශයෙන් අපට සම්මන්ත්‍රණයක් ගොඩනගා තියෙනවා දකුණු පළාත් සභාව සමග ඒ වගේම දීවරයාගේ ආර්ථික නගා සිටුම සඳහා මේ ක්‍රියාදාමයේදී අපි බලාපොරොත්තු වෙනා දීවරයාගේ දෛනික ආදායම රුපියල් 3000ත් 5000ත් වගේ අතර සංඛ්‍යාවට වර්ධනය කර ගැනීම ඒ සඳහා තමයි අපි මේ මෙහෙසෙන්නේ. ඉතින් බෙහෙවින් මිස්තුදන්ත වෙනවා ජාතික කාර්යාවයක නිරත වෙන නැග්ඩා ආයතනයේ ඒ ව්‍යාපෘති නිලධාරීතුමන්ට මේ ගෙන යන්නව ක්‍රියාවලිය සම්බන්ධව. Yeah, what do you know?
इंप्रूवमेंट अवश्य है का उधर क्या करना चाहिए ना मुझे नहीं करना नहीं नहीं मीनिंग तो मैं मीनिंग वाला अपने लास्ट टाइम कराने के लिए देने मुड़ा तो ना ही ना वो ಗುಡ್ ಮಾರ್ನಿಂಗ್
ඒකේජින් ඉන්ස්ට්‍රුමන්ට් එකක් කරන්න දැන් මේකෙන් පස්සේ තෝරන 10කට නේ මේ පස්සේ වැඩි කරලා 20ක් වුණත් කමක් නැහැ මේක කරන්න දැන් යොදවන්න නුරන් මේ වැඩේ යනවා යොදවලා ලකුණු කරගන්න දාලා මේ ගණන් ටික මම අවසාන ඉවරට කරන් පොතර පොඩක් කියන්න පොඩක් විස්තර බලන්න දැන් වැඩේ යනවා ඒගොල්ලන්ට දැන් බක්ක ඇවිල්ලා නැහැ තමයි රෙජිස්ටර් දැන් මේ මේගොල්ලන් ගියුණා මේක දැන් ඔබට ඒක මාදි ඒක ඔබට ෆ්ලැක්චර් මේක තියලා දාලා ඒක විදවක් යනවා गमे दर्ना අපි ඉතර කලි ආර පොල්ති කාලක් කිල්වාම බෑග් එකට වල්ලගෙන දැක්කා ලෝකෙ මේ වගේ කමන්නේ නමුත් ගල් හා වෙලඳ මුල්ට යනවනම් මේක ලස්සන බඩ හොද හැබැයි හොදයි කෙනෙකුට හරි නුදුරු නේද මේ ප්‍රොඩක්ට් වලට වඩා දියුණු වෙනවා හොඳයි ආපස් දින මේ හොඳයි හොඳයි සෝරි ගෙවා ගන්න බැරි නම් මට ගියපාර රස්සාව චාන්ස් එක මට වාගේ ගියා ගන්න බැරුවා. සමුද්‍රලාභී නේද? කොහෙද සමුද්‍ර බැංකුව වාගේ? මේ පල්ලිමලද? මම පල්ලිමලට කතා කරලා ලෝන් එක කරන් දෙන්න පොඩි. ලෝන් එකක් තියෙනවා මගේ පෙර ඇවිත් කියලා. ඒක තියෙනවා 20,000ක් මම ගෙවන්නේ. ඒ කියන්නේ ලස්සට වෙන ඇවිත් කියලා අර ලෝන් එක. එයාට පොලේදී වටිනාකම ගත්තා කියලා. මම ලෙදර් මැෂින් එකක් මම ගෙවන්නේ. මෙයා ඉලා ලෙදර් මැෂින් එකක්. ලෙදර් මැෂින් එකක් කියද්දි 70,000ක් වුණා. मेशीन पास बेलजाम बड़ी कर दिन मुदल मतलब इनका सौंदर्य से पैकेजिंग कोई तो आगे कोई उदयसन का जीवन मध्यांश හම්බන්තොට දිස්ත්‍රික්කයේ ආදිශිලකම් කොට්ටාෂ 4ක තෝරාගත් නිවිදිය දීවර කාර්මිකයන් 50 දෙනෙක් සඳහා ජීවිත ආරක්ෂක පුහුණුව ලබා දීම අද උදෑසන සිට මෙම ස්ථානයේ සිදු කෙරුණා. ශ්‍රී ලංකා විරල ආරක්ෂක දෙපාර්තමේන්තුවත් ඒ වගේම ජාතික ජල ජීවී වගා සංවර්ධන අධිකාරියේ සහයෝගය ඇතිව. ඉතින් මෙම අවස්ථාව සඳහා දක්නපලාත් දරු ආණ්ඩුකාරවර ආචාර්ය විලීගමගේ මැතිතුමා අද දවසේ මෙම ස්ථානයට සපමිණිය. ඔබතුමා ඉතාම අද දවසේ මේ සිදු කරන කාර්ය පිළිබඳව අදහස් දැක්වීමට. සුබ දහවලක් වේවා සිදු දෙනට. දරු ආණ්ඩුකාරවර
ගරු ආණ්ඩුකාරතුමනි, අපේ දකුණු පළාත් ධීවර අමාත්‍යාංශයේ විසින් මෙම ජන්ම සේවාවට සමගාමීව කරනු ලබන මෙම වැඩසටහනක් විදිහටයි මේ වැඩසටහන යන්නේ. මේ වැඩසටහන අපි අද දවස පුරාම සිදු කරන්නේ ධීවර කාර්මික ශිල්පීන් තෝරාගත්ත ධීවර කාර්මික ශිල්පීන් 50 දෙනෙක් ජීවිත ආරක්ෂාව පිළිබඳව මෙතෙන්දී පුහුණුවක් වගේම වැව් ඉස්මත්තට ගිහිල්ලා වැවේදී පුහුණුවකුත් අපි ලබා දෙන්න උදාරම් කරලා තිබෙනවා. ඒ වගේම ඔවුන්ට ඒ තාක්ෂණික දෙන ගමන්ම ඔවුන්ට ජීවිත ආරක්ෂාව සම්බන්ධයෙන් අවශ්‍ය වෙන උපකරණ ලබා දීමක් සිදු වෙනවා. ඉතින් ධීවරයන් හැටියට අපි කටයුතු කරනකොට ඔවුන් ලොකු අවධානමකට මුහුණ දීලා තමයි ඔවුන්ගේ ජීවනෝපායන් සාර්ථක කරගන්නේ. ඉතින් ඒක විධිමත් ආකාරයට කළ යුතු වෙනවා. විශේෂයෙන්ම තමන්ගේ ජීවිතය කියන්නේ වැදගත්ම දේ. ඒ ජීවිතය රැකුණොත් තමයි තමන්ගේ නිකම්ම ගියඹට යන්න බෑ. ඒකට අවශ්‍ය උපකරණ තියෙනවා. ඒ උපකරණත් එක්ක ගියඹට ගිහිල්ලා තමන්ගේ අත්සන් එලාගෙන ඉන්න. ඉතින් දරුවන් කල්තුමනි, ඒකයි අද දින අපි සිදු කරන ලබන්නේ. ඉතින් ඔබතුමාගේ මේ අද දින සහිත දින තියෙන මේ කාර්ය බහුල කාලසටහනේ පොඩා වෙලාවක් තමයි කරගෙන තියෙන්නේ. ඉතින් අපිට ලොකු ගෞරවයක්, අපිට ලොකු ශක්තියක් ඔබතුමා පැමිණීම. ඒ නිසා ආමන්ත්‍රණය ශිලේ කම්පැනියට අපි කාර්ය මණ්ඩලෙ වෙන්නේ ඔබතුමායි තමයි. ගෞරවයෙන් ආදරයෙන් සහ තමන් සෙනෙහසින් පිළි අරගෙන අපේ වැඩසටහන කෙටි වෙලා තුළ හමාර කරන්න තමයි සූදානම තියෙන්නේ. තිස්ස මහාරාම ප්‍රාදේශික නිකම් කොට්ටාශයේ ධීවර කාර්මිකයන් සඳහා මේ ආරාධනා කරන්නේ ඩබ්ලිව් ජීවන් මහතා. ඩබ්ලිව් අජිත් මහතා. ඩි සමන් කුමාර මහතා. ජේ සමන්ත මහතා. කේති ගයන් මහතා. කේ සුරේෂ් මහතා. ජේ එම් සුසන්ත මහතා. පී කේ ක්‍රිෂාන්ත කුමාර මහතා. තිලක මහතා. චානක සඳකැලුම් මහතා. ආර්තිරි කැලුම් මහතා. සුසන්ත මහතා. ජේ එච් ප්‍රදීප් නිශාන්ත මහතා. අමිල මදුෂාන් මහතා. කේ එච් රෝහිත මහතා. ඒ ජී චන්දන සම්පත් මහතා. මේ අවස්ථාවේදී සංකේතාත්මකව ධීවර කාර්මිකයන් කිහිප දෙනෙක් සඳහා පමණයි ගරු ආණ්ඩුකාරතුමාගේ සුරතින් මේ ජීවිත රූපලාවන්‍ය කියන්නේ ගොඩක් කටි ආසාවෙන් ඉන්න දෙයක්. තමන්ට ලස්සනට ඉන්න, ලස්සනට කතා කරන්න, ගොඩක් අය කැමති වයසට ගියත් ලස්සනට ඉන්න. ඒ වගේ අලුත් වෙනත් තමයි මේ තියෙන්නේ. දකුණු පළාත් කාර්මික සංගමන අධිකාරියේ ජංගම සේවය යටතේ අලුත් එළඳ කුටියක් දාලා තියෙනවා. ඒ තමයි රූපලාවන්‍යාගාර. ඒ කියන්නේ දිනෙන් දින අප්ඩේට් වෙන, දිනෙන් දින අලුත් වෙන තාක්ෂණික මෙවලම්, තාක්ෂණික ක්‍රමෝපාය තමන්ගේ රූසපුව හැඩයට ලස්සනට තියාගන්න කොහොමද කියලා කියන්නේ. ඉතින් ඒක නිර්මාණය කළ තියෙන දකුණු පළාත් කාර්මික සංගමන අධිකාරිය. අපි චුට්ටක් කතා කරලා බලමු. දකුණු පළාත් කාර්මික සංගමන අධිකාරියේ මේ වැඩ කටයුතු මොනවද වෙන්නේ කියලා. හි අධ්‍යක්ෂ ජෙනරාල් තුමා ඉන්නවා අපිත් එක්කතු වෙලා. ජේස් ජයසිංහ මහතුමන්, අපි එතුමාත් එක්ක පොඩ්ඩක් කතා කරලා බලමු මොකද්ද මේකෙන් වෙන්නේ කියලා. බොහොමත් ස්තුතියි. ඇත්තටම ගරු ආණ්ඩුකාර විලීගමගේ මහතුමාගේ සංකල්පයක් අනුව ජංගම සේවයක් පැවැත්වනවා දෙබරව ජාතික පාසලේ. මේ අවස්ථාවේදී අපි දකුණු පළාත් කාර්මික සංගම අධිකාරී විදියට
රූපලාවන්‍ය වැඩමුළුවක් සංවිධානය කරා මේ සම්බන්ධ සම්පත්දායකත්වය චාන්දිනී බණ්ඩාර මහත්මිය විසින් ලබා දෙනවා ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පී ඉතින් මේ වගේ දුෂ්කර පහර ප්‍රදේශයක ඒ කර්මාන්තයේ ඉදලා ඉන්න කර්මාන්තකරුවන්ට මේක විශේෂ අවස්ථාවක් වෙනවා ඔවුන්ගේ රූපලාවන්‍ය කටයුතු වල තාක්ෂණික දැනුම නවීන ක්‍රම ශිල්ප භාවිතා කරන අගරබඳ ඔවුන්ට නැත්නම් මේ दुराबहर प्रदेश गिहिलतमें मे अवस्था लागे अत्र मे अवस्था ओंगे गम प्रदेश मेक थिंक महंग अवस्था वक्तमें मे कर्मांत नियलिनाट मंगिता मे अवस्था अद्यक्ष बल मेतन सहभागी मनोद अत्र मे अवस्था अभी पीलिक सहति मे उंट लादेन इतम तरव आवश्यवन ताग ताग प्रास मे अभी विशीन लादेन मे अवस्था बेहन कर्मांत नगासी कर्मांत दिखाई दकुन पला कार्मिक संगणाधिकारी मेकर महंगू सत्कार अभी अतुट गील बल मुखा दिन हजार गुना
मनमाली मनमाली फंक्शन
प्रदीपा चतुरानी
නායක එම්ජි මදුෂිකා RAA හන්සනී උපේක්ෂා රාජපක්ෂ එස්.ඒ. දිලංක ප්‍රසාද් විනෝෂා දර්ශනී ඩබ්ලිව්.ඒ. අනුපමා ලක්මාලි සහියා දිල්ෂානි වික්‍රමනායක ඒ.ජී.ජී.එම්. ශිරෝමල එම්.ජී.ජී. තරුෂි MW Sandamali MW Sandamali HP Kandi HP Kandi AKD Anulavadi AKD Anulavadi Meli Nishanti Harshani Vinishara LP Anjali Nayana Taraka ප්‍රදීපා නිර්මිණී ප්‍රියනගම VH වයලට් කුමාරි ඒජි අජන්තා රත්නමාලි MMR මදනායක භාග්‍යා පියුමනි භාග්‍යා පියුමනි W නිල්මිනි W නිල්මිනි KP නිලුකා VH වයලට් කුමාරි AG අජන්තා රත්නමාලි MMR මදනායක භාග්‍යා පියුමනි භාග්‍යා පියුමනි W නිල්මිනි W නිල්මිනි KP නිලුකා WMP සල්හාරි රසාංගික දිසානායක NV චිත්‍ර NV චිත්‍ර අයේෂා නදීශානි කාලිනෙමින් තමන්ගේ සාධිවත් ලබාගන්න කරාවින් දෙනවා සිතුවා එස්කේ පවණි WGM අරුණලි
කවුරුත් හැඩට දියාගෙන කැමතිනේ. ඉතින් අද දෙබරව ජාතික පාසලේ ජංගම සේවයේදී අලුත් දෙයක් විදිහට දකුණු පළාත් කාර්මික සංවර්ධන අධිකාරිය ප්‍රවීණ රූපලාවණ්‍ය ශිල්පී ෆෝරේව ආයතනයේ සභාපතිතුමිය ඒ තමයි චාන්දිලි බණ්ඩාරනායක මැතිණියගේ සහභාගීත්වයෙන් අද පැවැත්වෙච්ච රුහුණු රූ සභා රූපලාවණ්‍ය නිරසටහනේ අලුත් දේවල් පිළිබඳව සාකච්ඡා කරන්න අපිට අලුතෙන් තවත් එක්කෙනෙක් එකතු වෙලා තියෙනවා. ඒ තමයි දකුණු පළාත් මාර්ගස්ත මගි ප්‍රවාහන අධිකාරිය ගරු සභාපතිතුමන්. අපි එතුමන්ගෙන් අහලා බලමු මේ වැඩසටහන පිළිබඳ එතුමන්ගේ අදහස් මොනවද කියලා. अतम मे बहुम सतुट दखुन पलात हटियट दखुन पलाते गुरु आंडुकार अपे विलीगम के मे संकल्पिकटाणु पलात तुल पलात स्वभाव हटियट लादीन सेवान् मे स्थाने अद पात्रपु प्रवीण रूप लावाण शिल्पिनी चांदनी भंडार महात्म्य के उपदेशक अटते अपे अति ग्राम्य प्रदेश अक्च तिस्स महाराम सह अवट प्रदेश वल आदरणीय दूधरवान् वेणुवेन् विशेष मे रूप लावाण्य वेडमुल वेदगात्मेंडुकार पीलिबंद बोम हों अवबोधिक मिनसु कथाकर मंगिता नियमतम दैवाल अत दवसत्ता सतुट वेणवा दखुन पलाते कार्मिक संघट अधिकारी हरियट रूप लावाण्य श्रेष्ठ वेणुवेन् विशेष नवीन ताक्षण अत दवसे वेदगात्न ये नवीन ताक्षण अत्यक् रूप लावाण्य इदिरीट गिने अन्न कार्मिक संवर्धन अधिकारी कार्मिक संघन अधिकारी दिब्रव जाति पास जंगम सेवे अलुदराय रुहण रूसभा एक दिन रूप लावन वेडमुल फोरेवायतने गरु सभापतिमाय अपितेकतूने संपद्दायकत्वेन एतमाय फोरेवायतने गरु सभापतिमीय प्रवीण रूपनाम शिल्पी चांदनी भंडार मेदिनी इति अपि एतुमियगेन अहमु कोहमद वेडसरहन इति पिच्च प्रतिफलयेके ओ एत्तटम मम हरि आसावेन आवे दकुन पलादरेन मम गोडाक कमति इतिन अद अपु वेलावे गोडाक अय अंदुरगन्न हम्बुना ए वगेम मम दन्न दनुम किसिम हंगन्ने नैतुव मम कीला दुन्ना ඉතින් ඒගොල්ලන්ට මං හිතනවා ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා ඇති වෙයි කියලා. ඒ වගේම හරි සුහද මම හරි කැමති සුහද වෙම්ම කෙනෙක් එක්කම ඉන්න. ඉතින් ඒගොල්ලන්ගේ තිබුණෝ රූපලාවන්‍ය ගැන ගැටලු ඒ වගේ දේවල් ගැන කතා කරා. ඒගොල්ලන්ගේ නොලෙජ් එක කොහොමද වැඩි කරගන්නේ? සලෝන් එකක් කරද්දි කොහොමද තියන්න ඕනේ? ඒ වගේ හැමදේම මට පුළුවන් වෙලාවට නියමිත කාලෙදි පුළුවන් දේ මං කියලා දුන්නා. ගොඩක් සතුටු වෙනවා. මේ වගේ ගමින් ගමට ගිහිල්ලා අපේ රටේ ඉන අපේ අයව දියුණුවට අරගෙන එක තැනකට ඒගොල්ලන්ව ගෙන්නන්න පුළුවන් ඕගොල්ලන් කරන මේ උත්සාහයට අපිට උදව්වක් වෙන ලැබීම ගැන මම ගොඩක් සතුට වෙනවා. හැබැයි දුව අපිට කියනකෝ දකුණු පළාත් කාර්මික සංවර්ධන අධිකාරිය විශාල වේදමක් කරලා විශාල කැපකිරීමක් කළා මේ වැඩසටහන සම්බන්ධයෙන් කොහොමද අධිකාරිය විදියට ව්‍යවසායකව මෙනුවෙන් මේ කරන කාර්ය පිළිබඳ ඔබතුමාගේ අදහස? ඔය එක ලොකු උදව්වක් ඇතර මම දැක්කේ දැන් පළවෙනි වතාවට තමයි මේ දකුණු පළාතේ මේ කරන මේ මේ තැනට මං ආවේ. ඉතින් ඇත්තටම මම දැක්කේ ගොඩක් කන්න බොන්නද හැමදේම දීලා ඒගොල්ලන්ව තැනකට ගන්න මේගොල්ලෝ හැමෝම මහන්සි වෙනවා කියන එක. ඒ කියන්නේ මේ හැමෝම ආර්ථිකය උඩට ගන්න දඟලන දකුණු පළාත් කාර්මික සංවර්ධන අධිකාරිය. ඉතින් ලොකු ප්‍රයත්නයක් දරනවා ඒගොල්ලන්. මොකද අපිත් එක්ක කතා කරලා අපිවත් ගෙන්නගෙන මේ වගේ කටයුත්තක් කරන්න. ඉතින් මම හිතනවා හැමෝම මේ විදිහට මහන්සි වුණොත් දකුණු පළාතේ ඉන්න කාර්මික සංවර්ධන අධිකාරී ඉන්න අය වගේ අනිත් අයත් මහන්සි වුණොත් අපේ රට ගොඩක් ඉහළ තැනකට ගේන්න පුළුවන් කියන එක. මෙහෙම නිසුදයන්ත වෙනවා කාර්ය බහුල මොහොතක කාර්ය බහුල දිනයක මේ වගේ වෙලා ඇවිල්ලා දකුණු පළාතේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඉතා දුර බැහැර ගෙවාගෙන ඇවිල්ලා ෆෝරේවා ආයතනයේ ගරු සභාපතිතුමිය ප්‍රවීණ රූපලාවණ්‍ය ශිල්පී චාන්දනි බණ්ඩාර මැතිණියට ඉතින් හරිදේ ටීවී ආයතනයේ විද්‍යුත් මාධ්‍ය කරන අලුත් දේවල් නැවුම් දේවල් ඔබගේ දෝත හැමදාම අරගෙන ආවා. ඉතින් අද ආවේ අපි ප්‍රායෝගික තැනකට. ඒ කියන්නේ සමාජෙන් දුර බැහැර ගෙවාගෙන ඉතා දුෂ්කර ප්‍රදේශයකට ඇවිල්ලා හරිදේ ටීවී ආයතනයේ අද හොඳම රටක් තුලින් ඔබගේ ආවේ. ඉතින් අපි නැවත දිනයක ඔයාලට අලුත් දේවල් අරගෙන එනවා රැඳී සිටින්න හරිදේ ටීවී එක්ක. හරිදේ ටීවී ප්‍රධාන කාර්යාලය
තියෙන ගාල්ල ප්‍රදේශයේ ගාල්ල ලබුදුව ප්‍රදේශයේ ඉතින් එදින්ද එන්න ඔබගේ ප්‍රශ්න ගැටළු තියෙනම් හදේ ටීවී කාර්යාලයේ අබේසේකර ලීබඩු මාලිගයේ ඉහළ මාලය ලබුදුව ගාල්ල සුබ දවසක්